මිත්‍රයා, අද අපි බලන්න යන්නේ මොනරාගල දිස්ත්‍රික්කයේ කතරගම ගෝතමිගම ප්‍රදේශයේ පිහිටලා තිබෙන පර්චස් 31.7ක් විශාල ඉඩමක් පිළිබඳව තොරතුරු. ඉතින් මේ ඉඩම පිළිබඳව තොරතුරු මීට කලිනුත් අපි ඔබට අරගෙන ඇවිල්ලා තිබෙනවා. දුරකථන අංකය වෙනස් වීම සහ රුපියල් ලක්ෂ 5කින් මිල අඩුවීම හේතුවෙන් තමයි මේ ඉඩම පිළිබඳව තොරතුරු අපි ඔබට නැවත අරගෙන එන්නේ. ඉතින් වීඩියෝවට කැමති නම් ලයික් එකක් දාන්න, ඔයාට ඉඩමක් අවශ්‍ය කරන්නේ කොහෙන්ද කියලා කමෙන්ට් කරන්න. ඒ වගේම channel එකට අලුත් නම් subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඉඩමක් නිවසක් මිලදී ගැනීමට බලාපොරොත්තු වෙන් සිටින ඔබගේ නෑදෑ හිත මිතුරන්ටත් දැක ගන්නට වීඩියෝව ෂෙයා කරන්න කියලත් මතක් කරනවා. ඉතින් මිත්‍රයා, කතරගම ප්‍රාදේශීය සභා සීමාව තුළ පිහිටලා තිබෙන මේ ඉඩමේ ඉඳලා කතරගමට කිලෝමීටර් 2කොත් ප්‍රධාන පාරට මීටර් 500කොත් කතරගම ගෝතමීගම පාසලට කිලෝමීටර් භාගයකටත් වඩා අඩු දුරක් තමයි තියෙන්නේ. තිස්ස මහාරාමයට කිලෝමීටර් 18කොත් සෙල්ල කතරගමට කිලෝමීටර් 15කොත් නුදුරින් පිහිටලා තිබෙන මේ ඉඩම තියෙන්නේ කතරගම කැලේ දේවාලය ආසන්නයෙන්මයි. ඉතින් ඒ වගේම මිත්‍රයා, නළ ජලය විදුලිය සහිත කුඩා නිවසක් මේ ඉඩම තුළ ඉදි කරලා තිබෙනවා. කාමර 3ක්, සාලයක්, කෑම කාමරයක්, කුස්සියක් සහිතව ඉදි කරමින් පවතින නිවසකුත් තිබෙනවා. ඒ වගේම මිත්‍රයා, මේ නිවසට එන්න තියෙන පාර අවසන් වෙන්නේ වැවකට මායිම් වෙලා. පොල් ගස් 5ක්, අඹ පැළ 2ක්, කෙසෙල් ගස් ලැබු වගේ ගස් ජාතිත් මේ ඉඩම තුළ වගා කරලා තිබෙනවා. ඉතින් මේ ඉඩම තිබෙන්නේ බලපත්‍ර ඔප්පු. විදේශගත වීම හේතුවෙන් අලෙවි කිරීමට බලාපොරොත්තු වෙන මේ ඉඩම රුපියල් ලක්ෂ විසිපහිනුත් ලක්ෂ 5ක් මිල අඩු කරලා රුපියල් ලක්ෂ 20ක මුදලකට තමයි අලෙවි කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මිත්‍රයා, මැයි මාසයේ 30 වෙනිදා දක්වා සම්ඩැක් ෆැමිලි දැන්වීම් දන්සල මෙවරත් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඔබගේ නිවස ඉඩම අලෙවි කර ගැනීමට නොමිලේ මෙවැනි දැන්වීමක් නිර්මාණය කර ගැනීමට අපට ඇමතුමක් ලබා දෙන්න. 070 330 752 දුරකථන අංකයට. අපි සම්ඩැක් ෆැමිලි.